ප්‍රේමණීය වේසනයන්ගෙන් හෙම්බත්තු සිත් අදත් ඉඳ හිට අතීතයේ සිත මත පෑරුණු කඩතුළු වර ඇදගන්නා වේදනාත්මක හුස්මකින් ලය සනසාගනි ජීවිතේ වසන්ත සමයෙහි එක් මොහොතක් නැර තමන්ගේ වූ සිතක් සදහටම යලි නේන දෙසකට ඇවිත යන්නට සැරසෙනම් කඳුළු නොසලා එම වෙන්වීම දරා ගැනීමට කිසිවෙකුට නොහැකි ආදරණීයන් සමීපව ගැවසුණු අවකාශය හිස් වී යන්නාසේම ඔවුන් ගිය පසුව ඇතමුන්ගේ ජීවිතද හිස් වී යයි කවදාම හෝ කියන්නා වූ නොවා දවසක් ගැන ඔවුන් බලාපොරොත්තු තබා බලා සිටි ඇතමුන්ගේ ඇතැම් හමුවීම් සිදුවන්නේ අවසාන වරටයි එබැවු දැන දැනත් ඇතමුන් එවරත සුපුරුදු ප්‍රේමීන්ව බැඳෙයි ඉතින් ප්‍රේමිය හෘදයාංගම සුබපැතුම් සමගින් ඔබ නික්ම යාමට පෙර ඔබත් මමත් පෙර සිටි අප විලසින්ම තවත් එක්වරක් හමුවිය යුතු නොවේද හමුවිය යුතු නොවේද බොහෝ තුරනුබ යා යුතුයි।